Bonjour, bienvenue. SLFR channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් අද ලෙසන් එකෙන් අපි බලමු French subject pronouns මොනවද කියලා. අපි ඉංග්‍රීසි වලදී සිංහල වලදී use කරනවා. ඉංග්‍රීසි වලදී නම් I, you, he, she, we, they මේ වගේ subject pronouns. ඒ වගේම සිංහල වලදී මම, අපි, ඇය, නුඹ ඒ වගේම ඔවුන් මේ වගේ අපි use කරනවා subject pronouns. ඉතින් අපි බලමු මේ subject pronouns අපි French වලදී කොහොමද පොඩි sentences හදන්න use කරන්නේ කියලා. පළවෙනි pronoun එක විදියට අපි මම නැත්නම් I කියන එක French වලින් අපි කියන්නේ je. je. මෙතන තියෙන අකුරු දෙකම අපි එකට සම්බන්ධ කරලා තමයි pronounce කරන්නේ je. je ඒක අපි ලියන්නේ je. je je. ඒ කියන්නේ I කියන එක මම කියන එක ඒකෙන් අදහස් වන්නේ. ඊළඟ pronoun එක විදියට අපි you කියන එක. මෙතන you කියන එකෙන් අදහස් වන්නේ informal form එකේ you කියන එක. ඒ කියන්නේ අපි නිතරම කතා කරන අය, දන්න අය එක්ක කතා කරද්දී අපි මේ word එක තමයි use කරන්නේ. ඒ වගේම පොඩි අය එක්ක කතා කරද්දිත් අපි use කරන්නේ මේ form එකකින්. තව අපිට එදිනෙදා හම්බෙන අය, නිතරම අපි දන්න හඳුනන අය එක්ක කතා කරද්දි තමයි මේ form එක use කරන්නේ. එතකොට ඒක French වලින් කියන්නේ tu. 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 ඒ වගේම ඔහු කියන එක අපි French වලින් කියද්දී ඔහු. ඒ වගේම he කියන එක අපි French වලින් කියද්දී කියන්නේ il. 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 ඒ වගේම ඇය කියන එක නැත්නම් she කියන එක අපි French වලින් use කරන්නේ elle. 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 e double l e. elle. he කියද්දී I l. she කියද්දී L E double L E. ආයි අපි ඉගෙන ගත්ත ටික ආයි බලුවොත් මම කියන එක I කියන එක French වලින් කියන්නේ je. you informal form එක tu. tu. ඔහු he කියන එක French වලින් කියන්නේ il. ඒ වගේම ඇය she කියන එක French වලින් කියන්නේ elle. අපි French වලින් we කියන එක කියන්නේ nous කියලා. අපි කියන එක we කියන එක අපි French වලින් කියන්නේ nous කියලා. N O U S nous. එතකොට you කියන එක මෙතනදී you කියන්නේ formal form එකේ you කියන එක. ඒ කියන්නේ අපි දන්නේ නැති අය එක්ක කතා කරද්දී අපි use කරන්නේ මේ form එකේ you කියන meaning එක. තව කෙනෙක්ට respect කරලා කතා කරද්දී අපි මේ form එකෙන් තමයි කතා කරන්නේ French වලදී. ඒක අපි pronounce කරන්නේ vous. vous. V O U S. V O U S. vous. ඔයාලට මතක ඇති අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්ත he කියන එක il කියලා අපි French වලින් pronounce කරන්නේ කියලා. ඒක අපි masculine plural they කියන meaning එකේදී French වලින් කියන්නේ il. il. ඒකට අපි s එකක් එකතු කරනවා. මේක අපි ils කියලා කියන්නේ il කියලා කියන්නේ. ඉතින් මතක තියාගන්න තියෙන්නේ plural වලදී අපි s එකක් ඒකට add වෙනවා කියලා. ඒ වගේම singular form එකේ ඇය කියන එක අපි French වලින් ඉස්සෙල්ලා කිව්වේ elle කියලා. E double L E. ඒක plural වෙද්දී they කියන meaning එකේදී අපි French වලින් කියන්නේ elle. elle. E double L E S එකක් add වෙනවා. අපි මේ වෙනකම් ඉගෙන ගත්ත ටික ආයෙ බලුවොත් I කියන එක French වලින් කියන්නේ je. you informal form එකේදී අපි pronounce කරන්නේ French වලදී tu. ඔහු he කියන එක French වලදී අපි කියන්නේ il. she කියන එක ඇය කියන එක French වලින් කියන්නේ elle.
we කියන එක ෆ්‍රෙන්ච් වලින් කියන්නේ nous. you formal form එකෙන් අපි ෆ්‍රෙන්ච් වලින් කියන්නේ vous. they masculine plural form එක ෆ්‍රෙන්ච් වලින් කියන්නේ ඔවුන් කියන එක il. feminine plural they කියන එක ඔවුන් කියන එක ෆ්‍රෙන්ච් වලින් කියන්නේ elle. elle. අද ලෙසන් එකෙන් අපි ඉගෙන ගත්තේ subject pronouns කොහොමද අපි ෆ්‍රෙන්ච් වලින් කියන්නේ කියලා. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු මේවා verb එක කොහොමද අපිට පොඩි පොඩි sentences හදන්න use කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවට. අපි ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. Merci beaucoup.